අපි අහමු හරිද? අපි අහමු මේ මෙඩිසින් ආවේ නැත්තම් ඔයාලා මොනවද කරන්න කියලා. හරි? මෙඩිසින් ආවේ නැත්තම් ඔයාලා මොනවද කරන්න කියලා. ඔයා මෙඩිසින් ආවේ නැත්තම් මොකද කරන්නේ? මොඩල්. Fashion design. ජනාධිපති. ඈ? මොකද්ද? ජනාධිපති. ඔයා මොකද කරන්නේ? මට මේ කියලා බිස්නස් එකක් පටන් ගන්න. ඉංජිනියරින් කරා. ඉංජිනියරින්. කේක් ෂොප් එකක් දානවා. 31 හදපු රිබන් බටර් කේක් එක. ආයුබෝවන්. මං බඳිනවා. ඈ? මං බඳිනවා. මං ලෝයර් කෙනෙක් වෙනවා. Is there anything about her that you don't like? අනේ මං මේ සැලොන් එක. රුපියල් 2500ක් වගේ චූටි මුදලක ඉඳලා ස්ටාර්ටින් ප්‍රයිස් දාලා තියෙනවා. මේ වගේ ලස්සන හෙයාර් කට්ස් කරගන්න. මෙඩිසින් ආවේ නැත්තම් මොකද කරන්නේ? I think just going to marry a rich. Rich or tall? Rich. Okay. Rich or genius? Rich. මොකද කරන්නේ මෙඩිසින් ආවේ නැත්තම්? මට තව එකක් නෑ එහෙම. හා? පොඩ්ඩක් ඉන්න හිතලා කියන්න. හරි. මං බොස් කෙනෙක්. All my friends are toxic, all ambitionless, so rude and always negative. I.